ආයිබන් එකතු වෙලා SW ගැජට් සමගයි අද සාකච්ඡා කිරීමට බලාපොරොත්තු වෙන්නේ ප්ලග් බේස් එකට නිවැරදිව වයර් සම්බන්ධ කරගන්නේ කෙසේද කියලා. මේ ඔබ දකින්නේ ඇම්පියර් 13ක ප්ලග් බේස් එකක්. අපි මේකට වයර් සම්බන්ධ කරන ආකාරය පිළිබඳවයි අද සාකච්ඡා කිරීමට බලාපොරොත්තු වෙන්නේ. වර්තමානයේ වෙලට ලංකාවේ භාවිතා කිරීම නිර්දේශ කරලා තියෙන ඇම්පියර් 13 ප්ලග් බේස් එකක් තමයි. ඔබ දන්නා මීට කලින් ඇම්පියර් 5, 13 සහ 15 වශයෙන් ප්ලග් බේස් වර්ග 3ක් භාවිතා කරා. නමුත් වර්තමානයේ රජය විසින් තීරණය කරලා තියෙනවා ඇම්පියර් 13 වර්ගයේ ප්ලග් බේස් විතරක් භාවිතා කිරීම සඳහා මේ වයර් සම්බන්ධ කරන නිවැරදි ආකාරය තමයි සාකච්ඡා කිරීමට බලාපොරොත්තු වෙන්නේ. ඔබට පේනවා ප්ලග් බේස් එක පිටපස වයර් සම්බන්ධ කොටසේ L කියලා කොටසක් අග්‍රයක් තියෙන, ඊට අමතරව N අග්‍රය තියෙන, ඊට අමතරව අත් වයර් එක සම්බන්ධ වෙන කොටස තියෙනකොට පේනවා හොඳට පැහැදිලිව මේ සමීප ඡායාරූපයක් ලබා දෙන්න. අපි බලමු මේකට වයර් සම්බන්ධ කරන නිවැරදිකම කෙසේද කියලා. ගොඩක් වෙලාවට සමහර අය වයර් සම්බන්ධ කරන ගොඩක් වැරදි ක්‍රමයක් තමයි මෙන්න මේ වයර් එක, මේක 104 වයර් එක. මෙන්න මේ වයර් එක සම්බන්ධ කරන ගොඩක් වෙලාවට මෙහෙම තනි කම්බිය විතරක් සම්බන්ධ කරන අවස්ථා ගොඩක් වෙලාවට දැක ඇති. එම ආකාර නිවැරදි ක්‍රමවේදය නෙවෙයි. එහෙනම් අපි භාවිතා කරන නිවැරදි ක්‍රමවේදය තමයි මේ විදිහට සාකච්ඡා කිරීමට බලාපොරොත්තු වෙන්නේ. ඉතින් 104 වයර් එකක් සම්බන්ධ කිරීමේදී අපි ප්‍රධාන වශයෙන් මේ වයර් එක සුද්ධ කරලා කම්බිය ඔබට පේන මේ කම්බිය ඔබට නවාගත් ආකාරයට මම සමීප ඡායාරූපයක් කරන් දෙන්නම්. මෙන්න කම්බි කොටස නවාගෙන තියෙන ආකාරය ඔබට පේනවා ඇති. තමත් පැහැදිලිව ඔබට පේනවා ඇති කම්බි ඔබට නවලා තියෙනවා. මේ නවාගත් කොටස තමයි අතුලට සම්බන්ධ කරලා තියෙන්නේ. මම මේ සම්බන්ධ කරන ආකාරය ඔබට තමයි අපිට කියා දීමට බලාපොරොත්තු වෙන්නේ. ඔය දකින්නේ නිල් පාට වයර් එක. නිල් පාට වයර් එක සම්බන්ධ වෙන්න ඕන. මෙතන N අග්‍රය සඳහන් කරලා දෙනකොට මම මෙන්න මේ N අග්‍රයට මෙන්න මේ නවාගත් කම්බිය මෙන්න මේ ආකාරයට තමයි සම්බන්ධ කරන්නේ. මේ ආකාරයට සම්බන්ධ කරලා හොඳින් මෙතන ඇනේ තද කිරීමක් කරන්න ඕන. මේ ආකාරයට තද කරගන්න ඕන. මම ඔබට පෙන්වන්න තද කරන ආකාරය. ඒ ආකාරයට ඊට අමතරව දුඹුරු පාට වයර් එක මෙතන සඳහන් කරලා තියෙනවා ලයිව්. එහෙනම් L අග්‍රය කියලා අපිට මම පේනවා. මෙන්න මේ ආකාරයට L අග්‍රය සම්බන්ධ කරලා අන්න ඒ ආකාරයට සම්බන්ධ කරනවා. බලන්න එකක් සම්බන්ධ කරලා දැන් ඔබට පැහැදිලිව පේනවා L සහ N වයර් දෙක සම්බන්ධ තිබෙන ආකාරය. අපි බලමු earth වයර් එක සම්බන්ධ කරන ආකාරය. මේ ඔබ දකින්න earth වයර් එකත් ඒකත් හොඳින් කොටස දෙකට නවාගෙන තිබෙන ආකාරය ඔබට පැහැදිලිව පේනවා. මෙන්න මේ නවාගත් කොටස තමයි මෙතන ඇතුල් කරන්නේ. මේ ආකාරයට සම්බන්ධ කරලා එන යන්නේ මගින් තද කිරීමක් තමයි කරන්නේ. විශේෂයෙන් වයර් සම්බන්ධ කිරීමේදී නිවැරදි වයර් සම්බන්ධ කිරීම ඉතා වැදගත් වෙනවා. මෙතන N සඳහන් කර තියෙන අග්‍රයට නිල් පාට වයර් එකත් ඊට අමතරව L සඳහන් කර තිබෙන අග්‍රයට දුඹුරු පාට වයර් එකක් සම්බන්ධ කරනවා. ඊට අමතරව උඩ E අකුරෙන් සඳහන් කරලා තියෙන වයර් එකට earth වයර් එක නිවැරදිව සම්බන්ධ කිරීම අනිවාර්යෙන් කළ යුතුයි. ඒ තමයි අපට 104 වයර් එකක් තනි වයර් එකක් ප්ලග් බේස් එකට නිවැරදිව සම්බන්ධ කරන ආකාරය තමයි ඔබ මේ දැක්කේ. ඊට අමතරව අපි බලමු වයර් දෙකක් කොහොමද මේකට සම්බන්ධ කරන්න කියලා අපි බලමු කොහොමද කියලා. විශේෂයෙන් වයර් දෙකක් සම්බන්ධ කිරීමේදී ඔබ මේ දකින වයර් දෙක හොඳට අඹර ගැනීමක් සිදු කළා. අපිට පේනවා ඇති. කටර අණුවක් ආධාරයෙන් හොඳට මේක අඹරලා තියෙන වයර් දෙකම අපි ඒකත් සම්බන්ධ කරන ආකාරය බලමු. මෙන්න මේ ප්ලග් බේස් එකට මේ දුඹුරු පැහැති වයර් එකක් තමයි මේක සම්බන්ධ කරන්නේ. එහිදී දුඹුරු පැහැති වයර් එක මෙතන සඳහන් කරලා තිබෙනවා L සහ N වශයෙන් අපි L වයර් එකට තමයි මේක සම්බන්ධ කරන්නේ. අන්න මේ ආකාරයට සම්බන්ධ කිරීමක් කරනවා. මේ ආකාරය අනේ තද කරනවා. පොඩ්ඩක් පැහැදිලිව පේනවා.
ආකාරයට සදා ගන්න. ඊට අමතරව නිව්ට්‍රල් වයර් එකත් මේ ආකාරයට වයර් දෙකක් සම්බන්ධ කරනකොට මෙන්න මේ තඹ කොටස හොඳින් ඇඹරීමක් සිදු කරලා කම්බි දෙක හොඳට සම්බන්ධ වෙන ආකාරය තමයි මේක සම්බන්ධ කරන්න. අපි බලමු ඒක නිව්ට්‍රල් වයර් එකට තමයි සම්බන්ධ කරන්නේ. මේ ආකාරයට සම්බන්ධ කරලා හොඳින් මේ ඇනේ තද කිරීමක් සිදු කරනවා. අපිට පැහැදිලිව පේනවා මේ සමීපව. ඊට අමතරව earth wire එක සම්බන්ධ කිරීමෙත් ඒ ආකාරයටම නිවැරදිව මෙන්න මේ ආකාරයට වයර් දෙක හොඳට කම්බි කොටස හොඳට ඇඹරීමක් කරලා තමයි මේ සිදුරට සම්බන්ධ කරන්නේ. අපි ඒක සම්බන්ධ කරන ආකාරය මම බලමු. මෙන්න මේ ආකාරයට මෙන්න මේ earth සඳහන් කළ තියෙන වයර් එකට එහෙම ආකාරයට සම්බන්ධ කරලා මේ ඇනේ තද කිරීමක් තමයි සිදු කරන්නේ. මේ ආකාරයට තමයි ප්ලග් බේස් එකක් වයර් නිවැරදිව සම්බන්ධ කරන්න. අපිට පැහැදිලිව දකින්න ඇති වයර් දෙකක් සම්බන්ධ කරන ආකාරය ප්ලග් බේස් එකේ විශේෂයෙන් මේ 1 නෝඩ් per වයර් එකෙන් උපරිම ඇම්පියර් 13ක් දක්වා විදුලියක් ලබා ගැනීම හැකියාව තියෙනවා. මේ ප්ලග් බේස් එකත් ඇම්පියර් 13ක ප්ලග් බේස් එකක්. ඉතින් මම හිතන අපට ප්ලග් බේස් එක නිවැරදිව වයර් සම්බන්ධ කරන ආකාරය අපට අද ඉගෙන ගැනීමට අවස්ථාවක් ලැබෙන්නේ නැති. විශේෂයෙන් ඔබට කිසියම් හෝ ගැටලුවක් තියෙනම් අපට අපේ පහළ තියෙන comment section එකෙන් ඉදිරිපත් කරන්න. ඔබට මේ වෙන වීඩියෝ නැරඹීමට අවශ්‍ය නම් අපගේ YouTube නාලිකාව subscribe කරන්න. හැදී සිටියාට බොහොම ස්තුතියි. නැවතත් මේ වෙන වීඩියෝ එකකින් හමු වෙමු.